සෙමින් සැලෙන නිසල ජල කඳක් හිමි අලංකාර නුවර වැව ගැනයි අද අපි කතා කරන්නේ. එහි දිය මතු පිට දළදා මාළිගයේ ප්‍රතිබිම්බය දිස්වුණු උදෑසන ලස්සන ඡායාරූපයක් ගැනීමට ඔබටත් පුළුවන්. ඊට පහතින් ඇති ජල කඳට යට වී ඇත්තේ කන්ද උඩරට රාජධානියේ ලෙයින් කඳුළින් ප්‍රෞಢත්වයෙන් පිරි සිංහල අතීත වංශ කතාවක කොටසක් බව ඔබට නිකමටවත් සිතුනාද? ක්‍රිස්තු වර්ෂ 1800ට පෙර මෙම වැව තිබෙන ප්‍රදේශයේ තිබුණේ විශාල කුඹුරු යායක්. ශ්‍රී වික්‍රම රාජසිංහ රජු විසින් දළදා මාලිගාවේ ප්‍රෞಢත්වය සහ අලංකරණයට මෙම කුඹුරු තිබෙන ප්‍රදේශය වැවක් ලෙස නිර්මාණය කිරීමට සිතුවා. නමුත් පසු කාලීනව මෙම ජලාශය එකල රාජ්‍ය ආරක්ෂාව සහ කෘෂිකර්මාන්තයේ මෙන්ම නගරයේ පරිභෝජනය සඳහා ජලය ලබා ගැනීමටත් ප්‍රයෝජනවත් වුණා. ක්‍රිස්තු වර්ෂ 1803 දී ඉදිකිරීම ආරම්භ කරන ලද මෙම වැව ක්‍රිස්තු වර්ෂ 1807 වසරේදී සාර්ථකව වැඩ නිම කොට තිබුණා. ඉන්පසුව දළදා මාලිගාවේ පෙරහැර චාරිත්‍රයන් සඳහා මෙම වැව නිතැතින් පෙරමුණ ගත්තා. බ්‍රිතාන්‍ය ආක්‍රමණ සමයේදී ඔත්තු බැලීම සහ ආරක්ෂක උපක්‍රම සඳහාද මෙම වැව ආශ්‍රිත ප්‍රදේශය වැදගත් වූ බව පැවසෙනවා. අවශ්‍ය අවස්ථාවකදී පලා යාම සඳහා ආරක්ෂිත උපක්‍රමයක් ලෙස සාදන්නට ඇතැයි විශ්වාස කෙරෙන වලාකුළු පාලම සාදා නිම කිරීමට ශ්‍රී වික්‍රම රාජසිංහ රජුට හැකිවන්නේ නැහැ. ඊට පෙර ඔහුට පලා යාමට පලා ගොස් සැඟව සිටීමට සිදු වෙනවා. 1815 දී බ්‍රිතාන්‍යයන් විසින් මැද මහනුවරදී ඔහුව අල්ලාගෙන කොළඹට ගෙන ගියා. වසර දෙකක් පමණ කාලයක් ඔහු කොළඹ සිර අඩස්සියේ සිටියා. ඉන්පසුව බ්‍රිතාන්‍යයන් විසින් 1817 දී ඔහුව මදුරාසයට ගෙන ගියා. 1938 ඔහු නිදන්ගත රෝගීත්වයක් නිසා මිය යන තෙක්ම මදුරාසියේ වෙල්යාර් කොටුවේ නිවාස අඩස්සියේ සිටිය බවයි පැවසෙන්නේ. නිවාස අඩස්සියේ සිටියද ඔහු සිය පවුල සමග ඉන්දියාවේ සාමාන්‍ය ජීවිතයක් ගත කළ බව පැවසෙනවා. ඒ ඔහුගේ බිසව සහ දරුවන් දෙදෙනා සමග. දියණිය සහ පුතා තෙලුගු හෝ ද්‍රවිඩ පවුලකින් විවාහ වූ බව පැවසෙනවා. නැවතත් ඔහු හෝ පවුලේ කිසිදු සම්බන්ධයක් ලංකාව සමග තිබිලා නැහැ. 1938 ඔහු නිදන්ගත රෝගයක් නිසා මිය යනවා. ඉන්පසුව ඔහුගේ දේහය ආදාහනය කිරීම හෝ භූමදානය කිරීම හෝ කිසිවක් සම්බන්ධව කිසිදු සටහනක් ඇත්තේ නැහැ. නැවතත් අපි නුවර වැවට යමු. ඉතින් නුවර වැව කියලා කියන්නේ දේශීය සහ විදේශීය සංචාරකයන්ගේ සිත්ගත් තවත් එක් නැවතුම් පොළක්. ලස්සන ඡායාරූප ගැනීමට කුරුල්ලන් නැරඹීමට අපි කවුරුත් අමතක කරන්නේ නැහැ නුවර වැවට ගියහම.. ඉතින් ඊළඟ වීඩියෝවත් සමග එක්වන තෙක් ආයුබෝවන්.